මගේ අලුත් YouTube channel එකේ කියන පළවෙනි වීඩියෝ එක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට අද ලොකු වාසියක්, ලොකුම ලොකු වාසිය. ඉතින් මොකද්ද කියලා ඔයගොල්ලෝ බලනවා ඇති. ඉතින් මේක තමයි ඔයාලට මම ගානේ මන්ත්ලි එකක් දිනා ගන්න පුළුවන් අවස්ථාව. ඉතින් මේ වීඩියෝ එකේ මෙතනදී මගේ WhatsApp number එක වැටෙනවා. ඔයාලට තියෙන්නේ දැන් ගිහිල්ලා, දැම්ම කිව්වට දැම්ම යන්න එපා. ඉතින් මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා ගැම්මටම ගිහිල්ලා ඒ WhatsApp number එකට මැසේජ් එකක් දාලා දැම්මට පස්සේ මම ඔයාගොල්ලන්ට ගෲප් එකේ ලින්ක් එක දානවා. ගෲප් එකට ඇඩ් වෙලා ගෲප් එකට තවත් 10 දෙනෙක් ඇඩ් කරගන්න ඕනේ. තව 10 දෙනෙක් ඇඩ් කරාට පස්සේ ඔයගොල්ලන්ට මං ගානේ, හැබැයි මේ ඇවිල්ලා මට නිකන් බනින්න එපා. ඉතින් බොරු කියනවා කියලා. ඉතින් මං දැක්කනේ පින් එක නැතුව 200 ගාණක් ගියා. අපි මොනවා කරන්නේ? පින් එකේ කේස් එක තමා. හරි, ඒක නෙමෙයි කතාව. ඉතින් මෙතනදී ඔයාලට මං ගානේ, ඔයාලට මම ගානේ මන්ත්ලියක්. ඉතින් ඔයාලට තව මගෙන් පැනල් මිලදී ගන්නත් පුළුවන්. පැනල් තියෙනවා, ඩාර්ක් අවුරා පැනල් එක දෙනවා. තව ඒක විතරක් නෙමෙයි, තව ගොඩක් පැනල් තියෙනවා. ඉතින් ඔයාලට මගෙන් පැනල් ගන්නත් පුළුවන් ෆ්‍රී පැනලුත් තියෙනවා මං ළඟ. ඉතින් ඔයාලා ෆ්‍රී පැනල් ගැනත් ඕනනම් WhatsApp message එකක් දාලා මගෙන් අහන්න පුළුවන්. ඔයාලට ෆ්‍රී පැනල් ගැනත් මගේ WhatsApp එක හරහා දැනගන්න පුළුවන්. ඉතින් ඔයාලට තවත් මම නම් බොටෙක්. හරි, ඒකෙන් වැඩක් නෑ. ඔයාලට ෆ්‍රී පැනල් ගැන තවත් වැඩිදුර විස්තර දැනගන්න පුළුවන් මගේ WhatsApp එකට මැසේජ් එකක් දාලා. ඉතින් තව කියන්න දේවල් නම් තියෙනවා බට් වීඩියෝ එක දිගට ඇඩ් වෙන නිසා ඒ දේවල් කියන්න බැහැ. එහෙනම් අදට මං ගියා. අදට අපි ගියා.